සාදරයෙන් පිළිගන්නවා සීරෝ වල තියෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ ChatGPT advance වෙච්ච DeepSeek කියන AI එක ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ChatGPT වගේම ඉන්ටර්ෆේස් එකක් තමයි මේ DeepSeek කියන AI එකෙත් තියෙන්නේ. අපිට මේ DeepSeek කියන AI එක ෆෝන් එකෙන් වගේම අපි ඩෙස්ක්ටොප් එකෙන් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ DeepSeek කියන AI එකට ලොග් වෙලා ඇකවුන්ට් එකක් හදාගන්නේ කියලා. හරි, ඔයාලා ඉස්සෙල්ලාම Google එකට ගිහිල්ලා DeepSeek කියලා සර්ච් කරගන්න ඕන. සර්ච් කරාට පස්සේ ඔයාලා මේ පළවෙනි රිසල්ට් එක ඔයාලා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා යනවා DeepSeek ලගේ වෙබ්සයිට් එකට. හරි, ඊට පස්සේ මේ start now කියන බටන් එක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා කලින් මේක ඇකවුන්ට් එකක් හදලා තියෙනවා නම් මෙතනින් ඔයාලා දීලා තියෙන ෆෝන් නම්බර් එක හරි ඊමේල් ඇඩ්‍රස් එක හරි දීලා ඒ ඇකවුන්ට් එකට ලොග් වෙන්න පුළුවන්. නැත්තම් මෙන්න මෙතන log with Google කියන එකෙන් අලුත් ඇකවුන්ට් එකක් හදාගන්න පුළුවන්. අපි අලුත් ඇකවුන්ට් එකක් හදාගමු. හරි, එතනින් ගියාට පස්සේ මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ඔයාලට ඔයාලගේ තියෙන Google account එක පෙනෙනවා. අපි එතනින් කැමති ඇකවුන්ට් එකක් ඔයාලා තෝරගන්න. ඊට පස්සේ මෙතනින් කන්ටිනියු දෙන්න. ඊට පස්සේ අපේ මේ DeepSeek කියන AI එකට ලොග් වෙලා ඉවරයි. ඊට පස්සේ අපිට මේ DeepSeek කියන AI එකෙන් ඕන වැඩක් ගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි නම් වැදගත් කියලා හිතෙනවා නම් පල්ලෙන් ලයික් එකක් දාන ගමන් නොදන්න යාළුවන්ට දැනගන්න මේක ෂෙයා කරන්න. ඒ වගේම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.